සාදරයෙන් පිළිගන්නවා අද ටෙක් විත් ගේමින් පොඩ්ඩා YouTube channel එකෙන් ගෙනෙන තවත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද Pixellab app එකට front දාගන්නේ කියලා සහ Pixellab app එකෙන් සිංහල type කරන්න කියලා. ඉතින් යාළුවනේ අපි intro එකෙන් ඇවිල්ලා ඒ ගැන කතා කරමු. ඉතින් යාළුවනේ මම මේ Pixellab app එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. නැත්නම් ඔය කට්ටියට පුළුවන් Play Store එකට ගිහිල්ලා Pixellab කියලා search කරලා ඔයාලට එතනින් download කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලා ඒක download කරන් ඉවරනාට පස්සේ මෙන්න මෙතනින් open කරගන්න. open කරාට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා මෙතන මේ front එකක් ඔයාලට මෙන්න පළවෙනිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි පළවෙනිට කතා කරන්නේ Pixellab app එකට සිංගල් ෆොන්ට් දාගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ ඔයාලට පළවෙනියට කරන්න තියෙන්නේ මෙතන දෙවෙනියට තියෙන එකට ගිහිල්ලා මෙන්න මෙහාට එන්න එක. ආවට පස්සේ ඔයාලට මෙතන ෆොන්ට් කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒකට යන්න. ගියාට පස්සේ ඔයාලට මෙතන ෆොන්ට්ස් කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මෙතන ෆොන්ට්ස් කියලා සහ my fonts කියලා සහ recent කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා එතනින් ක්ලික් කරන්නනේ my font කියන එක. ක්ලික් කරාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන ෆොන්ට්ස් වර්ග මෙතන පෙන්නනවා. ඉතින් ඔයාලට ෆොන්ට් එකක් පෙන්වන්න නැත්නම් ඔයාලා මෙන්න මෙතන තියෙන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා මේකේ ෆොන්ට් තියෙන තැනට යන්න. ගිහිල්ලා ඔයාලට දැන් තියෙන්නේ මෙතනින් ඔයාලා මෙතන දාලා නැති ෆොන්ට් එකක් මෙතන ටික් දෙන එක. ටික් දීලා මෙතන add selected කියන එක දෙන්න. දීලා ඔයාලට දුන්නාට පස්සේ add selected කියන එක දුන්නාට පස්සේ ඔයාලට ෆොන්ට් ටික මේකට add වෙයි. ඉතින් ඔයාලට පුළුවන් කැමති ෆොන්ට් එකක් මෙන්න මේ විදිහට දෙන්න. ඉතින් යාළුවනේ මගෙන් තව ප්‍රශ්නයක් අහලා තිබ්බා එක්කෙනෙක් මෙතන ඇයි මෙහෙම ඉංග්‍රීසියෙන් වැටෙන්නේ කියලා. ඉතින් යාළුවනේ ඉංග්‍රීසියෙන් වැටෙන්නේ කියලා ඇයි කියලා කිව්වොත් ඔයාලා මේකෙට ඔයාලා ඉම්පෝට් කරන්නේ මේකේ ෆයිල් එක පිටින්මයි. ඉතින් යාළුවනේ ඔයාලා මෙතනින් ඉම්පෝට් කරොත් තමයි ඒ ෆොන්ට් මේකට ඉම්පෝට් වෙන්නේ මෙන්න මේ ඉංග්‍රීසියෙන් එන ඒවා. ඉතින් යාළුවනේ ඔයාලා ෆොන්ට් ඉම්පෝට් කරගන්න නම් මෙතෙන්ට ගිහිල්ලා ඔයාලට මෙතනින් ඔයාගේ ෆොන්ට් ඉම්පෝට් කරගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ දැන් කතා කරන්නේ කොහොමද Pixellab එකෙන් type කරන්න කියලා. ඉතින් යාළුවනේ මේක type කරන්න අමාරුයි ටිකක්. ඉතින් යාළුවනේ මේක ඉගෙන ගත්තොත් අමාරු නෑ. ඉතින් යාළුවනේ අපි බලමු මේක කොහොමද type කරන්න කියලා. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ විදිහට type කරන එක බලා ගන්න පුළුවන්. ඒක කට්ටිය මෙතන ක්ලික් කරලා මේකේ මෙහාට එන්න. ආවට පස්සේ මෙතන edit කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙතන මෙන්න මේ විදිහට cut කරගන්න එක. cut කරලා දැන් ඔයාලගේ ෆෝන් එකේ කීබෝඩ් එක හෙලකුරු නම් ඔයාලා මෙතන සිංහල කියන එක මෙතන ඉංග්‍රීසි දෙන්න. දීලා දැන් ඔයාලා මෙතන මොකක් හරි ටයිප් කරොත් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලා ටයිප් කරන එක නෙවෙයි ඔයාලා ටයිප් කරන එක නෙවෙයි එන්නේ වෙන අකුරක්. ඉතින් යාළුවනේ මම ටයිප් කරලා එකක් පෙන්නන්නම් ඔයාලට. ඉතින් මම මේ විදිහට ටයිප් කරා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම හිතපු විදිහටම මම ඒක ටයිප් කරා. ඉතින් මේක ටයිප් කරන්න ගොඩාක් අමාරුයි. ඉතින් මෙතන දැන් ඔයාලා මෙතන T අකුර ක්ලික් කරොත් ඔයාලට මෙතන ඒක තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මම පහ description එකේ දාලා ඇති ඒ ඉංග්‍රීසි අකුරු වලට අදාළ සිංහල අක්ෂර ටික. ඉතින් ඔය කට්ටිය ඒක copy කරන් හරි ඒකෙන් බලාගෙන හරි ඔයාලා කරන වැඩේ කරගන්න. ඉතින් මම මේකේ කැපිටල් සිම්පල් ඔක්කොම පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. ඔය කට්ටිය ඒකෙන් බලලා ඔයාලට කැමති ෆොන්ට් එක දාගෙන ඔයාලා කැමති විදිහට ටයිප් කරගන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක කොහොමද? හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න. ඒ වගේම ෂෙයා කරන්න. වීඩියෝ එකේ වැරද්දක් තිබුණොත් පහළ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඔයාලා මගේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා වම් පැත්තේ තියෙන notification එකත් on කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට එන සුබම සුබ දවසක්.